හරි බොයිස්, ඉතින් මොකද වෙන්නේ අදත් කියන සුපිරිම වීඩියෝ එකක්. ඉතින් මාව ෆලෝ කරලා නැත්තම් ඇත්ත වශයෙන්ම කියන්න ඕනේ ඉතින් ෆලෝ කරන්න. මොකද මේ වගේ සුපිරි වීඩියෝ බලන්න පුළුවන්. ඉතින් සුපිරි ඉවෙන්ට් වගයක් තියෙනවා ඇවිල්ලා. මේ ඉවෙන්ට් පහක් තියෙනවා. ඉවෙන්ට් පහම එනවා මේ මාසේ හෝ ලබන මාසේ 20 වෙන්න කලින්. අපි බලමු මොකද්ද පළවෙනියට තියෙන ඉවෙන්ට් එක කියලා. පළවෙනියටම තියෙන්නේ සුපිරිම ෆිස්ට් එකක් තමයි. ඉතින් පූමා ෆිස්ට් එක තමයි. ඉතින් මේක මොන විදිහට ස්පින් කරන්න අපිට එයිද දන්නේ නෑ. ටෝටල් රොයල් එකට එයිද කොහොම වෙයිද දන්නේ නෑ. මොකද සුපිරි ෆිස්ට් එකක් තමයි තියෙන්නේ. කොයින් තුනකින් අපිට ෆිස්ට් එක ගන්න පුළුවන්. වාසියක් තමයි ඉතින් කොයින් තුනකින් ෆිස්ට් එක ගන්න පුළුවන් කියන්නේ. ඊළඟට තියෙනවා ලොබි ඇනිමේෂන් එකක්. පූමා ලොබි ඇනිමේෂන් එකක්. අපි බලමු ලොබි ඇනිමේෂන් එක. ඉක්මන් ඩවුන්ලෝඩ් වෙයි. සිග්නල් නෑ, ඩයලොග් ඉතින් අනාගතයේ ඇදයි තමයි ඉතින්. ඔව් පට්ටම ලොබි ඇනිමේෂන් එකක් තමයි ඉතින් පේනවනේ ඉතින්. පට්ටම ලුක් එකක් තියෙන්නේ, පට්ට විදිහට ඩිසයින් කරලා තියෙනවා. ග්ලූ වෝල් එකක් අපිට ලබා දීලා තියෙනවා ගරීන එකෙන්. බලමු අපි. මේ ඉවෙන්ට් එක නම් සුපිරි ඉවෙන්ට් එකක්. ග්ලූ වෝල් එක පට්ට විදිහට ඩිසයින් කරලා තියෙනවා. සුපිරියක් තමයි ඉතින්. මේ විදිහට තමයි තියෙන්නේ. දැන් ඉවෙන්ට් දෙකයි, ඉවෙන්ට් තුනයි. ගන් ස්කින් එකක් තියෙනවා. ගන් ස්කින් එකක් තියෙනවා මේ විදිහට. ඒ ස්කින් එකයි තව ෆ්‍රීමේල් බන්ඩල් දෙකක් තියෙනවා. ෆ්‍රීමේල් එක බන්ඩල් එකයි, ඔව් බන්ඩල් දෙකක් තියෙනවා. ෆ්‍රීමේල් බන්ඩල් දෙකක් තියෙනවා. එතකොට තව මාක්ස් එකක් තියෙනවා. අපි ඊළඟ ඉවෙන්ට් එක බලමු. ෆීමේල් එකයි මේල් කිට් දෙකයි තියෙනවා. ෆීමේල් කිට් එක මේල් කිට් එකයි තියෙනවා. මේල් කිට් එකත් ලස්සනයි ගොඩක්ම. ආ පරණ සීසන් මේ කිට් එකක් තියෙනවා. පරණ ඒ මේ ආපහු රිටර්න් කළා. මේ ෆීමේල් කිට් එක රිටර්න් කළා. වාසියක් තමයි ඉතින් මේල් එක කිට් එකයි තියෙන්නේ. ෆීමේල් කිට් එකක් තියෙනවා මේකේ. මේල් කිට් එකත් පට්ටම ක්වොලිටියක්. ෆීමේල් කිට් එකත් අවුලක් නෑ, පට්ටම සුපිරියක් තමයි ඉතින්. ඔය විදිහට තමයි ඉවෙන්ට් එක එන්නේ. අපි බලමු මේක ඩවුන්ලෝඩ් වෙනකන් ඉඳලා. මේ තියෙන්නේ සුපිරියක් තමයි ඉතින්. පේනවනේ ඉතින්. පට්ටම වාසියක් තමයි ඉතින්. ඔය විදිහට තමයි තියෙන්නේ මේ ඉවෙන්ට් ටික. තව ඉමෝට් එකක් එනවා. ඉමෝට් එකක් එනවා. මේක අන්ලිමිටඩ් ඉමෝට් එකක් නම් නෙමෙයි ඉතින්. අන්ලිමිටඩ් ඉමෝට් එකක් නෙමෙයි. අපි බලමු ඩවුන්ලෝඩ් වෙන එක ඩවුන්ලෝඩ් වෙන්නේ. තව කටාන එකක් තියෙනවා. බෑක් පැක් එකක් තියෙනවා. ඔය විදිහට තමයි තියෙන්නේ. මේ විදිහට තමයි ඉමෝට් එක තියෙන්නේ. ඉමෝට් එක ඔය විදිහට තියෙන අන්ලිමිටඩ් නෙමෙයි. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. දැක්කනේ අන්ලිමිටඩ් නෙමෙයි. ලස්සනයි ඉතින් ඒකත්. කටාන එක ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඒ කටාන එක පේනවනේ ඉතින් ඔයගොල්ලන්ට. ඔය විදිහට තමයි ඉවෙන්ට් පහ තියෙන්නේ. මේ ඉවෙන්ට් පහ මේ මාසේ හෝ ලබන මාසේ 20 වෙනිදා වෙන්න කලින් අනිවාර්යෙන් එනවා. ලබන මාසේ 20 වෙනිදා වෙන්න කලින් මේ ඉවෙන්ට් එක එනවා. ඉවෙන්ට් පහ එනවා. ඉතින් සුපිරියක් තමයි ඉතින්. මේ වගේ තවත් සුපිරි වීඩියෝ බලන්න මාව ෆලෝ කරලා තියාගන්න..